தேசபாலனே யதார்த்தய தவச. අයිබෝන් අද අපි සූදානම් දවස කාලින සංවාදය ආරම්භ කරන්න. මගේ දකුණත පැත්තෙන් ඉන්නවා ජේසුයි රංග, වමත පැත්තෙන් ඉන්නවා සිඩ්නි චන්සේකර. ඔබ දන්නවා ජේසුයි රංග සිඩ්නි චන්සේකර මේ දෙපළ කොයිතරම් වටිනවද අපිට මේ සාකච්ඡාවට කියලා. ජේසුයි රංග කියන හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්, ඒ වගේම තමයි භාෂා තුනෙන්ම ජනමාධ්‍යවේදී හොඳට හදාරපු සහ අපිත් එක්ක ජනමාධ්‍යවේදීක් විදිහට එකතු වෙච්ච චරිතයක්. දේශපාලන විචාරකෙක් විදිහට ඔහුගේ කාර්යභාරය මේ වෙලාවට අපිට ඉතාමත්ම වැදගත්. ඒ වගේම තමයි සිඩ්නි චන්සේකර. එතුමා ජනමාධ්‍ය ශාස්ත්‍රයේදී ඉතාමත්ම ප්‍රවීණයෙක්. ඒ වගේම තමයි න්ියුස් ෆස්ට් ප්‍රධාන ජ්‍යෙෂ්ඨ උපදේශකවරයා විදිහට වැඩ කටයුතු කරනවා. අපි අද දවසේදී සූදානම් වෙනවා සිඩ්නි මහත්මියත් රංග මහත්මියත් දෙපළත් එක්ක මේ අලුත් මගුල් ගෙදරක කතාවක් පිළිබඳව ඔබත් එක්ක ඉදිරිපත් කරන්න. මගේ අමතී සිඩ්නි මහත්මියත් රංගත් මේ දෙදෙනා අද කතාබහ කරමින් ඉන්නකොට මට හොඳ ක්ලූ එකක් ආවා. එහෙම නැත්නම් හොඳ ඉඟියක් ආවා මගුල් ගෙදරක් සම්බන්ධයෙන්. මගුල් ගෙදරක ලස්සන කතා බහ කරන්නේ මගුල් ගෙදර සරසල තියෙන දේවල් වලින් විතරක්ම නෙවෙයි. ඒ මනමාල ජෝඩුවත් ඉතාමත්ම ලස්සන වෙන්න ඕන. මොකද්ද මේ කතාව? අද රාත්‍රියේදී අපි ඔබ නරඹන ඔබ සැමට ඉතාමත්ම ලස්සන මගුල් ගෙයක් ගැනයි අද අපි කතා බහ කරන්න සූදානම්. මුන් දෙදෙනම නාට්‍යවලටත් ඉතාමත්ම දක්ෂ දෙපළක්. ජේසුයි රංග විශ්වවිද්‍යාලේ ඉන්න කාලෙදී, ශිෂ්‍ය බල මණ්ඩල වල වැඩ කටයුතු කරන කාලෙදී ඉතාමත්ම උනන්දුවෙන් නාට්‍ය හා සම්බන්ධ වෙච්ච කෙනෙක්. ඒ වගේම තමයි මහරාජා ආයතනයේ ශක්ති ටීවී එකේ නාලිකා ප්‍රදාන වෙලා ඉන්නකොටත් මේ නාට්‍ය කියන එක දමිළ භාෂාවෙන් ඉස්සරහට ගෙනියන කටයුතු කරපු කෙනෙක්. සිඩ්නි චන්සේකර කියන කොහොමත් නාට්‍ය චක්‍රවර්තී අපි දන්නවා. අද කාලේදී ජීවතුන් අතරින් මම ඊතර වයස නැහැ කණ්ඩායමේ ජ්‍යෙෂ්ඨතම පුද්ගලෙක් විදිහට තමයි ඔහුව සැලකෙන්නේ නාට්‍ය සම්බන්ධයෙන්. ඇයි මේ දවසත් නාට්‍යයත් දේශපාලනයත් සම්බන්ධ කරන්න කියලා හිතයි? ඇත්තරම අර බ්‍රෝටෝල් බෙස්ට් කිව්වා වගේ ජර්මනිය මේ අපි සියල්ලම රංගමණඩලේ රංගන වැසියෝ කියලා සූදානම් සිඩ්නිත් එක මේ කතන්දර ආරම්භ කරන්න. මොකද්ද මේ මගුල් ගෙදර, මොකද්ද මේ නාට්‍ය නාඩගම පටන් ගමු. වැඩසටහන කලින් කතාවේ ඉන්න ගමන් ඔව් අපි සාමාන්‍ය වැඩසටහන කලින් ටී එකක් හම්බුනකොට කතා කරනවා. මේ රංගත් එක කතා වෙන ගමන් මම කිව්වා මේ අර පහුගිය දවස්වල තිබ්බ මේ මහවැලි ක්‍රීඩා උළෙල, ඒක බොහොම කාලයක් තිස්සේ ගාමේ දිසානායක මහත්මයා විසින් ආරම්භ කළ පවත්රයන්. ඒ කියන්නේ මහවැලි ගම්මානවල ජනපදවල තරුණ තරුණියන්ගේ කුසලතා මේ වගේ ඉතාමත් වටිනාම ක්‍රීඩා උත්සවයක් මහවැලි ක්‍රීඩා උත්සවය. මේ පාර තිබ්බා අතිගර ජනාධි පෙට්ටුම සම්බන්ධ වුණා. මම රංගත් එක කිව්වා රංග මේ මහවැලි ක්‍රීඩා තිබ්බා, මේ සමාප්ති උත්සවයක් තිබ්බා මේවා. හැබැයි මේක කිසි අලංකාරයක් නැහැ, ලස්සනක් නැහැ. ඉතින් මේ මීටරේ ලස්සන තියන්න ඕන කලින් මේ ගාමිණී සේනායක මහත්මයා ඉන්න කාලේ කොච්චරම් අලංකාර විදිහට මේක තිබ්බද කියලා. එතකොට රංග කියනවා මගෙත් එක්ක මෙහෙම, ඉතින් මගුල් ගෙදර කොච්චර ලස්සනට තිබ්බට වැඩක් නැහැ, මනමාලේ ලස්සන වෙන්න ඉපැයි. මනමාලේ ලස්සන වුණාම මේක සම්පූර්ණ සර්ව ප්‍රකාරයට මම මගුල් ගෙදරම ලස්සන කියලා. ඒකයි ඒ කතාව. රංග මේ මේ මනමාල කතාවයි මහවැලි ක්‍රීඩාවලයි යුවිට වැඩිය එහා ගියපු කතන්දර ගොඩක් තියෙනවා. يعني මේවා ඔක්කොම මෙහෙම වෙන්න මහවැලි ක්‍රීඩාවල සම්බන්ධයෙන් කතා බහ කරත් අපිට සැලකිය යුතු ප්‍රමාණයක දැන් ක්‍රීඩාවලක් කියන්නේ ඔව් ලස්සන ගැනත් අපි කතා කරනවා තමයි. හැබැයි හොඳ දක්ෂතාවයන් හරි ඉස්සරහට එන්න ඕනේ. එහෙම දේවලුත් නැහැ. අෆ්ගනිස්තානයේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම පරදිනවා. මේ දිගින් දිගටම හැමදේම පරාද වෙමින් යන රටක් බවට පත් වෙලා තියෙනවා. ඊයේ දවසේදී සටන වැඩසටහන මම ආරම්භනකොට ඔබ ඉතාමත්ම වැදගත් ගැටලු කිහිපයක් මතක් කරා. මම දන්නවා සටන නරඹන්න බැරි වෙන, ඒ වගේම අපිත් එක්ක සම්බන්ධ වෙන දවස ප්‍රේක්ෂක වෙනම ප්‍රමාණයක් ඉන්නවා. මේකත් මතක් කරලා ගත්තොත් හොඳයි කියලා මේ 20 වෙනි සංශෝධනයත් ජනතා විමුක්තිපුරුණේ කාර්යභාරයත් ඔබ වෙන යම් විදිහකින් අර්ථනා කරනවා. කැමති මෙතනින් ආරම්භ කරන දවස මේ මනමාලයා කතන්දරෙත් එක්ක. ඇත්තටම කියන්නේ මේ උදාහරණ වශයෙන් මනමාලයා කතත් එක පටන් ගන්න නම් ඇත්තට මේ රජෙන් කවුරුද දන්නේ මොකද වෙන්නේ කියලා. මේ රටේ වෙන්න විධායක බලය තියෙනවා, ජනාධිපති සේනාධිනායක. නමුත් මේ රට වෙන්න භාගයක් හේතුමාම වෙල කියලා මම දන්නේ නැහැ කියලා. සමහරකට පත්තරෙන් දැනගන්න. ටැක්ස් එක වැඩි වුණා නම් දන්නේ නැහැ, තෙල් මිල වැඩි වුණා නම් දන්නේ නැහැ, බජට් එක ගැන අපික මොනවද කියලා දන්නේ නැහැ. ඒ වගේ ගොඩක් ඒවල FCID පටන් ගත්ත එක දන්නේ නැහැ. මේ වගේ ගොඩක් ඒවල හේතුමා දන්නේ නැහැ. නමුත් එතකොට තමයි මේ රටේ මේ වගේ සත්සෙට යන්නේ භාගයක් ජනාධිපතිව දන්නේ නැහැ. එතකොට ජනාධිපති කියනකොට මම දන්නේ නැතුව මට දැනගන්න නැති විදිහට කවුද මේක පටන් ගන්නෙ කියලා. අද බලන්න 1978 ලින්ද අදිනකම් කරප්ෂන් තිබ්බා. කවදාවත් රජයේ බලයේ ඉන්නකොට කවදාවත් කරප්ෂන් එක අල්ලන්න බැරි වුණා. නමුත් මේ පාර විතරයි අපිට අල්ලන්න පුළුවන් වුණා. හේතුව මොනවද? හේතුව මේ වගේ අවස්ථාවක් ආවා 2002 චන්ද්‍රිකා මැතිනි ප්‍රසන්න වෙලා ඉන්නකොට ප්‍රයිම මිනිස්ටර් හිටියේ රනිල් වික්‍රමසිංහ. එතකොට මේ වගේ තත්ත්ව උඩ චන්ද්‍රිකා මැතිනි මොනවා මොනවා හොරකම් කරයි කියලා එලීට ආව පත්‍රවල. සන්ඩේ රීඩර් පත්‍රය ඒ කාලේ වෙලොත් දිගින් දිගටම ආවා.
ඒකට පස්සේ ප්‍රයිමසික කාලේ ගිය උන පස්සේ කොහොමද එලි කරගෙන කරේ කියලා ආවා. ඒ වගේ තමයි මේ පාර ආයේ සෙන්ටර් බැංක් ඉෂුව එක හරි. නැත්නම් හයිවේ කියලා එන ප්‍රශ්න හරි. නැත්නම් විදුලි ගන්න කොට ආව ප්‍රශ්න ඔක්කොම ඉන්නේ මේ පක්ෂවල දෙකක් බලය කරනකොට තමයි කවුද අපි ඉස්සරහට යන්නේ කියන නිසා කාගෙද වැරදි ලිවෙන්න කාගෙද වැරදි දාන්න එක සූදානම. නමුත් ජේපී කරන්නේ එමෙ නෙමෙයි. ජේපී කරන්නේ ජේපී දිගින් දිගට කියන්නේ පාවලන් කැබිනට් එක හොරු. ඒ නිසා තමයි චීනට හම්බන්තොට හාබර් එක දෙන්නේ. කැබිනට් එක හොරු. ඒ නිසා තමයි කාංගෙන්දොට හාබර් එක ඉන්දියාවට දෙන්නේ. කැබිනට් එක හොරු. ඒ නිසා තමයි මේ ඔක්කොම ඩෙවලොප්මන්ට් එක චීනට දෙන්නේ. කැබිනට් එක හොරු. කාංගෙන්දොරයන් ට්‍රින්කොමලි හාබර් එක සහ කටුනා මේ පලාලි එයාපෝට් එක ඉන්දියාවට දෙන්නේ කියලා කියනවා. ඒකට අමතරව ජේපී කියනවා කැබිනට් එක හොරු. ඒ නිසා තමයි ප්‍රයිවටයිස් කරගෙන යන්නේ කියලා කියනවා. නමුත් ඒකට පස්සේ මේ 20න් මේ හොරු කියපු කැබිනට් එකේ බලය වැඩි කරනවා ජේවීපී. ඒකයි මට තීරණ නැත්තේ මේක. කොමිෂන් සභාවට බලය වැඩි කරන්න ඕනේ ජේවීපී සාමාන්‍ය කතා කරන කොමිෂන් සභාව වැඩි කරන්න ඉන්ඩිපෙන්ඩන්ට් මේක. නමුත් මෙතන කොමිෂන් සභාවේ බලයට අමතරව කැබිනට්ගේ බලය වැඩි කරනවා. ඒකට ජේවීපී දෙන්නේ අලුත් උත්තරයක් තමයි. අනේ දෙයියනේ කැබිනට් එක ජනතාව තෝරුව පස්සේ අපි ඒකට බලය දෙන්නේ නැතුව කාටද බලය දෙන්නේ කියලා. ඒ ජනතාව තෝරන්නේ කියලා. ඊනම් ජේපී 6ක් තෝරන්නත් 106ක් යුඑම්බී එකෙන් තෝරන්නත් ජේපී 75ක් ඒකාපතේ පක්ෂයෙන් තෝරන්නත් ජේපී හොඳ නැහැ කියලා පිළිගන්නවද? ජනතාව කියන්නේ ඔක්කොම ඇත්ත නම් ඒකත් හොඳ නැහැ. ඒකත් හොඳ නැහැ කියලා. අනිත් එක කැබිනට් එකට අපි බලය දෙනකොට අද චන්ද්‍රිකා මැදිරි ඉන්නකොට හරි ජීආර් ජයවර්ධන ඉන්නකොට හරි නැත්නම් ප්‍රේමදාසා ඉන්නකොට හරි නැත්තම් මේ ඊට පස්සේ රනිල් වික්‍රමසිංහ චන්ද්‍රිකා මැතිනි මහින්ද කවුද කැබිනට් එක ඇගේන්ස් වෙලා තියෙන්නේ? ඇගේන්ස් වෙන්නේ නැහැ. මදත් බලන්න කරප්ෂන්ට පක්ෂව කතා කරොත් නෙක්ස්ට් ටයිම් ඩෙපුටි මිනිස්ටර් රජයට විරෝධයෙන් කතා කරොත් මුං අමාත්‍යංශයක් නැහැ. නැත්තම් අමාත්‍යංශ දෙනවා ආයතන නැහැ. ආයතන නැහැ. ඒකයි එතන රටේ ජනතාවට හරි තමන්ට හරි වැඩ කරන බැරි මට්ටමින් රංග ඔය කතාව රංග මේ ඉදිරිපත් කරපු එක මේ 20-20 සංශෝධනයත් එක්ක දැන් 19 සංශෝධන පිළිබඳව මහා උජාරුවට කතා කරා මේක හරි හොඳයි කියලා සිනමාත් ඊට පස්සේ දැන් 20 සංශෝධන වෙනකොට පිළිබඳව කතා බහ කරන්න අවිල්ල තිනේ ඒකෙදි මූලික වෙන්නේ ජනතා විමුක්ති පෙරමුණ. ඔබතුමාගෙන් මම මේ අහන්නේ මේ ලංකාවේ දේශපාලනයටත් වඩා ජාත්‍යන්තර දේශපාලනයත් එක්ක ගත්තාම ඔබතුමා ටිකක් මේ සම්බන්ධව කටයුතු කරපු කෙනෙක්නේ විශේෂයෙන්ම ප්‍රවෘත්ති අංශත් එක්ක. රටක මිනිස්සු විදියට ගත්තාම අපේ රටේ මිනිස්සුන්ට මේ දේවල් තේරෙනවද? මේ 19 කියනවා, 20 කියනවා, 13 කියනවා, 14 කියනවා. හැබැයි මිනිස්සුන්ට මේ ගැන අවබෝධයක් නැහැ. විශේෂයෙන්ම 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ මොනවද කියන එක ජනතාව විතරක් නෙමෙයි පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 225ක් කියවලා තියෙනවද කියලා අපිට ගැටලුවක් තියෙනවා. මේ දැනුම අවබෝධය සහ ජනතාවගේ මේ පරිකල්පන ශක්තිය ගැන ඔබතුමා මොකද හිතන්නේ? දැන් රංග වගේ කෙනෙක් මේක මතු කරන එක හොඳයි. හැබැයි ජනතාව ගොඩක් වෙලාවට මේක දන්නේ නැහැ. ජනතාව ඇත්තට වශයෙන් කියද්දී අපේ ජනතාව 100% මම මේ කියන ප්‍රතිශතය මං හිතන්නේ හරි වෙන්න පුළුවන් 90%ක් දන්නේ නැහැ අපේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කියන්නේ මොකද්ද, ඒකේ අන්තර්ගතය මොකද්ද කියලා 90%ක් දන්නේ නැහැ. ඒ කියන්නේ තමන්ව පාලනය වෙන විදිහ මොකද්ද කියනවත් තමන් දන්නේ නැහැ. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කියන්නේ මොකද්ද, මේක හදලා තියෙන්නේ මොකටද කියලාවත් දන්නේ නැහැ. නිවුස් වල කියනවා, ප්‍රවෘත්ති වල කියනවා, පත්තරේ කියනවා ආණ්ඩු ක්‍රම ගැන සංශෝධනයක් තියෙනවා මෙහෙම එහෙමයි කියනවා. නමුත් ජනතාව දන්නේ නැහැ. ඒ දන්නේ නැතිකම උඩ නිසාම ජනතාව කතා කරන මොකද්ද මේ වෙන්නේ, මොකද්ද මේ වෙන්නේ. හැබැයි කිසිම මතයකින් නෙවෙයි කතා කරන්නේ. මේක වෙලා තියෙන්නේ මේකයි. කිසිම පක්ෂයක් තමන් කරන්න යන්නේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව තුළ තියෙන්නේ මොනවද කියලා ජනතාවට අවබෝධ කරවලා නැහැ. ඒක මුල සිටම ඩී.එස්. සේනනායක මහත්මයා කාලේ ඉඳන් තිස්සේ තිබ්බ එකක්. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ගැන පැහැදිලි විග්‍රහයක් ජනතාවට කිසිම දවසක කරන්නේ නැහැ. මොකද එතකොට ජනතාව මේ පිළිබඳ දැනුවත් වුණොත් මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ඇතුලේ අදටත් විශාල අඩුවක් තියෙනවා. විශාල අඩුවන් තියෙනවා. මීට වඩා දැන් මේ ගේන ව්‍යවස්ථා සංශෝධන ඔක්කොම ගේන්නේ මේගොල්ලන් බලේ රැඳිලා ඉන්න ව්‍යවස්ථා සංශෝධන. සරලම දේ විසිදි මහත්මයා, දැන් 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ගෙනාවේ මහින්ද රාජපක්ෂට එන්න බෑ කියලා කියන්න මයි. හැබැයි දැන් තියෙන ගැටලුව මොකද්ද? මහින්ද ආපහු එයිද ඒ හින්දාම කියලා ගැටලුවක් තමයි. ඒක තමයි මේ බලය ආරක්ෂා කිරීම මට අවශ්‍ය වෙලාවට මට මේක කරන්න, අහවලාට අවශ්‍ය වෙලාවට මේක කරන්න තමයි මේක හදන්නේ. ඒ අරින්න මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේදී බලන්න දැන් මේ විශ්ව වෙන සංශෝධනයක් ගේනවා මේගොල්ලෝ. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ කියන මේක හොඳට බලුවා නම්
මේක ජනතාවට යම් කිසි සහනයක් වෙන ජනතාවගේ ජනතාව පාලනය කරන්න යහපතක් වෙන කරුණු නෙවෙයි තියෙන්නේ. මේ බලය පිළිබඳ කරුණු ගේන්නේ. දැන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තියෙනවනේ ජනතාව වෙනුවෙන් කරන්නේ මේ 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 දේවල් කියලා. නමුත් ඒ වලට සංශෝධන නෙවෙයි මේ තියෙන්නේ. දැන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් වෙනස් වෙන්න ඕනි කොයිලෙත් පාලකයා විසින් ජනතාව පාලනය කිරීමේදී ජනතාවට යහපතක් වෙන විදියට. නමුත් මේ කිසිම ජනපාලේ යහපතක් වෙලක් නැහැ. ජනතාව දන්නෙත් නැහැ. ජනතාව මේ කියනවට කියනවා සංසදයක් කියන මොකද්ද කියනවා ඊට පස්සේ දේශපාලඥයෝ කියනවා අහගෙන ඒ ඒ පක්ෂණුව මත ප්‍රකාශ කරනවා. එතරම් විධායකයේ ව්‍යවස්ථාදායකයේ අධිකරණ මේ කාරණා තුනෙන් එහෙම නැත්නම් මේ ආයතන තුනෙන් තමයි මේ රටක් පාලනය වෙන්නේ. දැන් ලංකාවේදී අධිකරණය සම්පූර්ණයම කටයුතු කරන ව්‍යවස්ථාදායකයේ සම්පාදනය කරන නීති රීතිත් එක්ක විධායකයා කොහොමද බලය තුලනය කරන්න කියන දේත් එක තමයි පොහුගේ කාලෙම යහපාලනය ගේන්න ඕන මේ ජනාධිපතිගේ බලතලය අයින් වෙන්න ඕන මේ දේවල් කතා බහක් කරේ ජනතාව විදිහට ඇත්තටම ඔබ දැනුවත්ද ඔබ කල්පනා කරාද මොකද්ද මේගොල්ලෝ මේ කියන්නේ නම් පොහුගේ කාලෙදි ගොඩක් දේවල් කතා කරා යහපාලනය ගුඩ් ගවර්නන්ස් ගැන කතා කරා ඊට පස්සේ අපිට සමානාත්මතාවයක් තියෙන්න ඕන කියලා කතා කරා නිතර කතා කරනවා ප්‍රජාතන්ත්‍රවාදය කියලා ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ මොකක්ද කියලාවත් දන්නවද එහෙම නැත්නම් සමාජවාදය සහ අනිකුත් වාද පිළිබඳව ඔබ දන්නවද ඇත්තටම ඒක ගැන අවබෝධයෙන්ද ඉන්නේ රංගා ඔබ මම දැන් කතා කරන්නේ දමිල മന്ത്രി කෙනෙක් විදිහට. දමිල ජනතාව නියෝජනය කරපු മന്ത്രിවරයෙක් ඔබ. ඔබට අදටත් ඉතාමත්ම වැඩි ජනප්‍රසාදයක් තියෙනවා දමිල ප්‍රදේශවල කියලා. මොකද ඔවුන් විශ්වාස කරනවා ඔබවත් අනිත් മന്ത്രിවරුන්ට වැඩිය. මොහු තමයි අපේ ගැලුම්කාරය කියලා. ඒකට හේතුව තමයි අපි දැක්ක බොහෝ දමිල മന്ത്രിවරු ඇවිල්ලා තමන්ගේ බලය රැකගැනීමට තමයි කටයුතු කරේ. නැතුව මේ ජනතාව වෙනුවෙන් කටයුතු කරේ නැහැ. ඔබගෙන් අහුවම ඇයි ඔබ පාර්ලිමේන්තුව යන තිබ්බනේ රංගම මේවන්? බුද්ධික මට බලය නෙවෙයි ඕන. මිනිසුන්ට හරියට වැඩක් කරන්න. එතකොට මිනිස්සුමව තියාගන්නේ. ඒ ඔබේ බලය නැහැ කියන එක නෙමෙයි මම මේ කතා කරන්නේ. හැබැයි ඔබට තිබුණ එහෙම විෂන් එකක්. ඔබ දැක්මක් තිබුණා. අද ඔබ කතා කරනවා අපි මේ පක්ෂපාත මොකද්ද UNP ද ශ්‍රී ලංකාද JVP ද කියන එක නෙවෙයි. අපිට ඕන වෙන්නේ මේ දෙමළ සිංහල හැමෝම එකතු වෙච්ච පක්ෂයක්. නැත්නම් Hindu බෞද්ධ කියන දෙගොල්ලෝ එකතු වෙච්ච ප්‍රශ්නයක්. පක්ෂයක් කියලා. මොකද්ද මේ කතාව? ඔයා මේ වෙන තව කතාවකට දෙන්න හදන නැත්නම් තව ක්‍රමවේදයක් ඇතුළත් කරන්න හදනවද අපේ සමාජයට සමාජගත කරන්න හදනවද? ඇයි මෙහෙම කතා කරන්නේ? දැන් උදාහරණ වශයෙන් බලන්න ඒකම කියන්නේ අපි කොයිද හරි එක තැන අපි එකතු වෙන්න ඕන. එක තැනකදී අපි එකතු වෙන්න ඕන කියලා කියන්නේ. ඔව්. ලාංකිකයෝ විදිහට අපි එකතු වෙන්න ඕන. නමුත් ඒකට කොයිදත් ඉඩ දෙන්නේ නැහැ දේශපාලනය. උදාහරණ වශයෙන් බලන්න එදා විජේදාස රාජපක්ෂ ඇවිල්ලා කියනවා এডুকেෂන් higher education ministry discussion එකෙන් සටන ප්‍රෝග්‍රෑම් එකෙන් සිංහල මීඩියම් කරපු කට්ටියට රස්සාව නැහැ ඉංග්‍රීසි මීඩියම් කරපු කට්ටියට රස්සාව තියෙනවලු එහෙනම් විශ්වවිද්‍යාල මොකද සිංහල මීඩියම් තියාගෙන ඉන්නේ ඒකට පස්සේ කියනවා ඕලෙවල් ඉංග්‍රීසි පාස් නම් මෙච්චර unemployment අඩු වෙනවලු ඒලෙවල් ඉංග්‍රීසි සබ්ජෙක්ට් කරා නම් unemployment එක ඒගලන්ට එන්නේ නැහැලු ඒගල අනිවාර්යම රස්සාව හොයාගන්නවලු ඒතොර සිංහල රජ භාෂාව කරේ ඔයත් මමද නැත්නම් අපි දෙන්නමගේ පියාද ඒ විජේදාස රාජපක්ෂ පළවෙනි වතාවට පාර්ලිමේන්තුව ආපේ ඉසලපේ. ඒකට පස්සේ මම ඇහුවා එතුමාගෙන් එස්.ඒ.වී. බණ්ඩාරනායක කරපුක වැරදි නම මම ඊගෙන නැමෙන ලංග කතා. යාට බය උරටක් කාලා. පක්ෂේ ගැන වැරදි කතා කරන්නත් බෑ. නෑ නෑ ඡන්ද වටන්න ඡන්ද අඩු වෙනවානේ. ප්‍රායෝගිකව කතා කරන දේවල් කියනවා. ඒකට පස්සේ ඡන්ද කියලා හිතන ගමන් ඒක වෙනස් කරනවා. ඒකට හේතුව තමයි අපේ රටට ජාතික ප්‍රතිපත්තියක් නෑ. ජාත්‍යන්තරතක ඩීල් කරන්න ජාතික ප්‍රතිපත්තියක් නෑ. පොරින් මිනිස්සු හිටපු හිතන විදිහට ප්‍රතිපත්ති හදනවා. මංගල සමරවීර අමිතමා හිටියා, ලක්ෂ්මන් කදරාමර හිටියා, රවි කරුණානායක හිටියා, දැන් තිලක් මාරපුණ ඉන්නවා. හිතන විදිහට තමයි කරන්නේ. නමුත් අපිට ජාතික ප්‍රතිපත්තියක් තියෙනවා ජාත්‍යන්තරක ඩීල් කරන්න. ජාතික ප්‍රතිපත්තියක් තියෙනවා පාසල් සම්බන්ධයෙන්, এডুকেෂන් සම්බන්ධයෙන්. ජාතික ප්‍රතිපත්තියක් තියෙනවා හෙල්ත් සම්බන්ධයෙන්. ඒ වගේක් නැහැ. බලන්න ලන්ඩන්, ඇමරිකා, ඉන්දියා වගේ රටවල ඒක තියෙනවා. දැන් වල JP කියන විශ්වවිද්‍යාලයෙන් කියනවා අබ්දුල් කලාම් බලන්නකෝ ඔක්කොම එකතු වෙලා ජනාධිපති කරා. ඒක ළඟ කියනවා පාර්ලිමේන්තු එකට තෝරන්න පුළුවන් සමතය පාර්ලිමේන්තු ඕන නම් පිටේ ඉන්න මිනිහාවත් තෝරන්න පුළුවන් ජනාධිපති. ජනාධිපතියට මම අයවා අදට පාර්ලිමේන්තු මන්ත්‍රීලා ඇමැතිලා සල්ලි ගත්තා කියලා ඕක ගහලා කතාවක් කරනවා. එතකොට ඔක්කොම සල්ලි දීලා ඒක වෙන පිටේ කෙනෙක්ට කරන්න පුළුවන්. කරන්න පුළුවන් මේ අයි මම කිව්වා ඒ ලංකඩ සල්ලි තිබුණා පුළුවන් කරන්න දෙන්න. JVP හැමදාම කතා කරේ ජනතාව බලය කියලා. නමුත් ජනාධිපතිය ජනතාවෙන් තෝරන්න පුළුවන් තත්ත්වයක් තියෙනකොට මේක ලා ජනතාවගේ ඒ අයිතිය අයින් කරලා පාර්ලිමේන්තු එකට බලය දෙනවා. ඕකලන් තෝරන්න කියලා. ඒතොර පාර්ලිමේන්තු එකෙන් වැඩියෙන් ආසන ආපු කට්ටිය තමයි ප්‍රයිම් මිනිස්ටර් වෙන්නේ. ඒ පාර්ලිමේන්තු මෙම්බර්ස්ලා තමයි ජනාධිපති තෝරන්නේ. ඒ කියන්නේ ආයිසරක් චන්ද්‍රිකාගේ කාලේ
ප්‍රේමදාසය කාලේ ජේ.ආර්.ගේ කාලේ මහින්ද රාජපක්ෂ කාලේ දැන් ඉන්න මෛත්‍රීපික කාලේ හොරගම් කරපු විදිහට හොරගම් කරන්න පුළුවන් දිගටම මේ හොරු විසින් හොරෙක්ව පත් කරනවා පත් කරන ඒකට තමයි මේ සිස්ටම් එකනේ චෙක් ඇන් බැලන්ස් ඕන අපි විශ්යෙන් ගේනන ඔඩිට් එජෙන්ඩගේ බලය වැඩි කරන්න ඕන ඒ වාගේ ස්වාධීන ලීගල් සිස්ටම් එකක් ගේන්න ඕන ඒක නෙමෙයි බලන්නේ ඒකයි තියෙන ලොකුම ප්‍රශ්නේ තියෙන මේ රටේ ඔක්කොම කතා කරනවා නමුත් කතා කරලා බලන්නේ මම බලයට එන්න ඕන නිසා රට කොට දාන්න ඕන කියලා හිතනවා ඒ නිසා මම හිතනවා දැන් මට බුද්දිසම හින්දුසම් ගත්තොත් මොනද වෙනස තියෙන්නේ පන්සල ඇතුළ ගණදේවෝ ඉන්නවා විෂ්ණු දේවාලය තියෙනවා යහපන කිව්වොත් විෂ්ණු දේවාලය වෙනම තියෙනවා පන්සලේ ගණදේවෝ තියෙනවා යහපන කිව්ව ගණදේවගේ දේවාලය වෙනම තියෙනවා දැන් අදට රටට මේ රජයට විරෝධයෙන් සටන් කරපු ප්ලට් සංවිධානය පස්සේ හමුදාවත් එක්ක එකතු වුණා එයාගේ ලීඩර්ගේ නම සිද්ධාර්ථ නදත් පාර්ලිමේන්තු එකට එනවා එයාගේ තාත්තා අවුරුදු 25ක් පාර්ලිමේන්තුවේ හිටියා ධර්මලිංගම් සිද්ධාර්ථගේ මානිපයින්ද. ඒතර එයාගේ පුතාට තිබ්බේ සිද්ධාර්ථන් කියන්නේ කවුද? බුදු වෙන්න ඉස්සර සිද්ධාර්ථ කියන්නේ බුදු වෙන්න කලින් නම. එතකොට බෞද්ධ හින්දුස් ඇතුළ ප්‍රශ්නයක් තිබ්බ නෑ. අපි අනිවාර්යම ඒකට වැඩ පිළිවෙලක් තියෙනවද? නෑ. දැන් මට අද ළඟදී මම ළඟදී ගිහින් කමක් නැද්ද? කමක්. සමා වෙන්න එකපාරටම නැතර පොඩි විරාමයකට යනවා. විරාමෙන් අනතුර නැවත වතාවක් කතා බහ කරන්න සූදානම්. ජනතා විමුක්ති පෙරමුණ පිළිබඳව කතා බහ කරා. ඉන්දියානු ව්‍යාප්තවාදය ඇතුළු පන්ති පහයි ගන්නපු ජනතා විමුක්ති පෙරමුණ අබ්දුල් කලාම් තෝරගන්න විදිහ ගැන කතා කරා. කතා. නැහොත් අබ්දුල් කලාම් ලංකාවේ නැහැ. ලංකාවෙත් නැහැ. අපි සූදානම් විරාමයට ගිහිල්ලා නැවතත් ඔබත් එක්ක. දවස. අපි නැවතත් සූදානම් දවස කාලින සංවාදෙත් එක්ක කතා බහ කරන්න. ඉතාමත්ම හරබර කතා බහක්. ඔබට තේරෙනවා මේ කතාව පැහැදිලිව ප්‍රායෝගික කතා බහක්. ඒකයි ඉතාමත්ම වටිනා කියන කාලයේ අපි අද දවසේදී වෙන් කරගත්තේ. මගේ දකුණු පැත්තෙන් ජේ.සී. රංග හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා ජනතා විමුක්ති පෙරමුණ පිළිබඳව සහ ඔහුගේ දැඩි මතවාදයන් පිළිබඳව අද දවසේදී අපි විවරණය කරනවා. ඒ වගේම තමයි මගේ වම් පැත්තෙන් සිනි චන්සේකර මහත්මයා. එතුමා ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදියෙක් විදිහට මේ අපේ කතා බහ හරියට විවරණය කරලා ජාත්‍යන්තරත් එක්ක සම්බන්ධ කරලා දෙනවා. මම කැමති රංග ඔබේ කතාව මට සමා වෙන්න කිව්වේ ඒකයි. මම මැදදී නැවතුයි. අපි ඒ ටික කන්ටිනියු කරමු ඊට පස්සේ. ඒක මම කියන්නේ ඒකෙන් අපි රටට අද මම ඒක ගැන කතා කරන්න කිව්වා. මම කිව්වා ඒකට දැන් මම ගණදෙයෝගේ දේවාලය පන්සල ඇතුළේ තියෙනවා කියලා මන්ට හම්බන්තොට කියලා මම ගණදෙයෝ දේවාලය පටන් ගත්තොත් ලොකු ප්‍රශ්නයක් එනවා. ඔව්. නමුත් ඒක මැජොරිටි ඉන්න සිංහල ජනතාව ඉන්න තැන. එතකොට අපි ගණදෙයෝ ඒන පන්සල දෙක ඇතුළේ කරන්න ඕනේ. ඒ වාගේ උතුරු රැගෙන ගිලා එකපාරට පන්සලක් අදපුව එතන කෝලාලේ. මේක කරන්නේ පන්සලේට ආදරයට ගණදේට ආදරයටද නැමේ. මේ කරන්නේ මේ ජාතිය තුළ ભેදයක් ඇතිකරන ජාත්‍යන්තර කුමන්ත්‍රණකාරයා ලයින්නවා. ඒ කුමන්ත්‍රණකාරල කොන්ට්‍රැක්ට් එක තමයි මේ කරන්නේ. අපේ ඇත්තට සාමාන්‍ය මිනිසු කියන්නේ පන්සලයක් හරි කෝවිලක් හරි චර්ච් එකක් නැති තැන ජනතාව ජීවත් වෙන්නේ නැහැ. කවදා ජීවත් වෙන්නේ? කොහෙද කිව්ද ජනතාව පන්සලයක් හදනවා? කෝවිලක් හදනවා? නමුත් දැන් මම සමහර තැන බලනවා ජනතාව නැති තැනවල කෝවිල් හදන්න පන්සල හදන්න තත්ත්වෙට ලංකාවපත් වෙලා තියෙනවා. හරි තැනක නිවැරදි තැනක කතා බහ නතර වෙන්න හදන්නේ. ජනතාව නැති තැන්වල දැන් පන්සල් පල්ලි කෝවිල් හදන්නේ. අපි කියන්නේ පන්සල් පල්ලි කෝවිල් හැම තැනම ඇත දෙවිවරු බුදුන් හැම වෙතුල වැඩ වෙසෙන. යතිවරු නමට පහනක් දැල්වෙන පිළිසම යතිවරු නමටයි මේ පහන් දැල්වන්නේ. සිනමහත්ම මේ රංග කතා කරන කතා කරේ ඉතාම ගැඹුරක් තියෙනවා. මේ අපිම තමයි ආගම් වාදය පතුරව ගන්නෙ. අපිම තමයි ජාතිවාදය පතුරව ගන්නෙ. ඇයි මේ සිද්ධි දන උත්තරයක් දුන්න? ඔව්. දැන් මෙතන වෙසක් තියෙනකොට උතුරේ මුල්ලතිවේ ලොකෝට වෙසක් තියෙනවා. ඒක වෙන නමෙන් පූර්ණ කියලා. පෝයා තියෙනකොට එතන මොකද? සිංහල දමිල අලුත් අවුරුදු. සිංහල දෙමළ ඒ වගේ කොයිද මොන රටද තියෙන්නේ? ක්‍රිස්තියානි දෙමළ අලුත් සිංහල ක්‍රිස්තියානි අවුරුදු තියෙනවද? අනිතක මෙතන ඒක ඔක්කොම එක දහණය තියෙන එක ෆියුනරල් එක වෙඩින් එක ඔක්කොම මොකද තියෙන වෙනස දැන් මම කැමති ඒක තමයි දැන් මේ රංග මහත්මයා කියන කතාවේ විශාල මේ සත්‍යයක් තියෙනවා මොකද දැන් අපි දැන් මෙතන තියෙන ප්‍රශ්නේ වැඩිපුරම තියෙන්නේ මේ ජාතිවාදයත් එක්ක තමයි මෑත ඉතිහාසයේ ප්‍රශ්න ඔක්කොම ගොඩ නැගුණේ. ජාතිවාදය අවුල වෙනවා. අවුල් කරා අන්න. ජාතිවාදය අවුල් කරා. දෙමළ පැත්තෙන් ඒ ජාතිවාදය වෙනවා සිංහල පැත්තෙන් සිංහල ජාතිවාදය වෙනවා. ජාතිවාදය අවුලපු ගමම්ම ඊට පස්සේ මතුවෙන්නේ ආගම්වාදී. ආගම්වාදී. එතකොට අපි දෙමළ ජාතියේ මේ ආගමේ හින්දු ආගමේ සිංහල ජාතිය බුද්ධ ආගමේ කියලා ආගම්වාදී ඇති වෙනවා. දැන් බලාගෙන යනකොට දැන් මුලින්ම කිව්වා බුදුරජාණන් වහන්සේ මේ මුලින්ම තිබුණේ නම සිද්ධාර්ථ කියලා. ඒක යාපන ඕන තරම්. ඔව් යාපන ඕන තරම් සිද්ධාර්ථ කියන නම තියෙනවා. ඊට පස්සේ දැන් පන්සලේ තියෙන ඉන්නව ගැන දෙවියෝ.
විෂ්ණු දේවලා ඉන්නවා. ඇයි රංගමහත්තය කියන විදිහට ඇයි මේ ජාතින් දෙකට එකතු වෙන්න බැරි? මොකද ආගම් දෙක එක හා සමානට යන්නේ. මේක අපි කල්පනා කරන්න ඕනේ. ඇත්තටම මේ හැමතිස්සෙම මේ දෙක එකතු නොවෙති ප්‍රධානම ජාතින් දෙක කියලා ඉන්න දෙක එකතු නොවෙති ආගම් දෙකේ ලොකු ભેදයක් නැහැ. ඒතකොට වෙසක් උත්සවයේ මේ කොළඹ ගන්නකොට මුලතිව් වල පූර්ණ උත්සවය යනවා. ඒ වෙසක් හා සමගාමීව. ඒතකොට එකම දේ මේවල් ඇතුළේ තියෙනවා. ඇයි මේව ගැන කල්පනා කරන්න බැරි? ඇයි මේව ගැන දේශපාලඥයන් කල්පනා කරන්න බැරි? දේශමාන කල්පංගල වැඩක් නැහැ. මේක නම් කවදාවත් මේ දැනගෙන දාන්නේ නැහැ. මේව මහන්නුන ජනතාව. ජනතාව මේව එළියට දාන්නේ නැහැ. ජනතාව පොඩ්ඩක් කල්පනා කරන සිද්ධ වෙනවා. මේ හැමදේම දැන් හරීම පහසුයි දේශපාලඥයන්ට අරුබුද තියාගන්න එක. අර හිඟන්නගේ තුවාලය වගේ. හිඟන්නගේ තුවාලේ තිබ්බොත් තමයි තුවාලේ පෙන්නපෙන හිඟා ගන්න පුළුවන්. මේ අරුබුදේ තියාගන්න ඕනේ. ජාතිවාදී ආගම්වාදී තියාගන්න ඕනේ. ඒක එදත් කරා අදත් කරා දැනත් කරනවා. ඒක සිත් මහත්මයා මේ දේශපාලනයට විතරක් නෙවෙයි රට විතරක් නෙවෙයි ආයතන වලටත් ඕක පොදුයි. ගොඩක් තැන් වලට ඕක පොදුයි. මේ අද ලංකාවේ ආයතන කඩා වැටෙන දේවල් මේ ගොඩක් වෙන්නේ ඉහළ ඉන්න අය අර්බුද නිර්මාණය කරන. මොකද අර්බුදේ නැත්නම් Tamanට පැවැත්මක් නැහැ කියලා විශ්වාස කරනවා. නැත්නම් වෙන කෙනෙක් ඉස්සරහට ඒක විශ්වාස කරනවා. එහෙම බෝ වෙනවනේ මෙල්ලෙඩි. ඔව්. දැන් රට පාලනය කරන එකක් කරනකොට ඊට පස්සේ ඒකෙන් ආදර්ශයක් ගන්නවා. ඒකෙන් ආදර්ශය හැමතෙම ඒකට සම්පූර්ණ රටේ කඩා වැටීම වෙන්නේ ඒ අනුව. දැන් මුලින්ම මොන ප්‍රශ්න තිබ්බත් ඉස්සලාම මේ ජාතිවාදී ආගම ජාතිවාදී ඉස්සලා මේ ආගම්වාදී නවත්ත ගත්තොටි. ආගම්වාදී තුල තමයි ජාතිවාදී ඉස්මතු වෙන්නේ. ආගම්වාද රින්සරි මාත්‍ය ආගම්වාදී මේ රටේ ජනතාව ඇතුළ නැහැ. ඒක දේශපාලනය තමයි. දෙමළ සහ සිංහල දේශපාලනය තමයි අවසන්. අවසන්නේ. ඒකටත් මම ඔබතුමාගේ උත්තරය බලනවා. ඒක තමයි අනිත් එකක්. සුද්දා මේ රටේ ඉන්නකොට කවදාද Hindus and Buddhism ගහගත්තේ? මට එක දවසක් කියන්න. වෙන ආගමත් එක්ක රණ්ඩු වෙන ඕනතරම් උදාහරණ තියෙනවා. හැබැයි සිංහල දෙමළ නැත්තම් Buddhism versus Hinduism සුද්දා ලංකාව දහලා ගිය දවසල දැන් අපි කියනවා බ්‍රිතානියා කියන්නේ. හරිද? බ්‍රිතානියා කියන්නේ දෙමළෙන් බෙදන්නේ කියන තමයි මීනින් එක. අපි හිතනවා බ්‍රිතානියාගේ නම දෙමළ මීනින් එක තියෙන්නේ බ්‍රිතානියගේ බෙදල. මේක නම් බෙදල තමයි රූල් කරේ. බලන්න ඉන්දියාවට නිදාස දුන්නා. ඉන්දියා බ්‍රිතානියා රූල් කරනකොට තිය පාකිස්තාන් ඉන්දියා එකට අද දෙන්නම බෝම්බ ගහ ගන්නවා. බංග්ලාදේශත් දුන්නා. වෙනම බංග්ලාදේශත් ගහ ගන්නවා. දැන් බංග්ලාදේශ මුල අයියෝ සුද්දා හිටියා නම් අපිට ලංකාව හොඳයි රෙඩි හොඳයි. ලංකාවේ දෙමළ මිනිසුත් සිංහල මිනිසුත් එකතුල තමයි නිදාස හම්බුනේ. අද දෙන්නම ගහ ගන්නවා. ඒ කියන්නේ නිදාස දෙනකොටම උඹලා ගහගනින් කියලා තමයි නිදාස දීලා දෙන්නේ. නමුත් ඒක අපි දැනගන්න ඕන. නමුත් අපි දේශපාලනය දන්නවා. අනගාර්ග දන්නවා. දැනගෙන ඒක ළඟුත් ඒක භූමිතල් දාලා පත්තු කරනවා. ඒකටත් වාසිය නිසා. ඒක සිද්ධි මාත්‍යා මම ඒක තමයි කොහොමද වචන භූමිතල් දාලා පත්තු කරනවා. අපි සූදානම් වැඩසටහන අවසන් කරන්නට ජේසුයි රංගා මේ දෙමළ ජනතාවට කොයිතරම් හොඳට සිංහල කතා කරන්න පුළුවන්ද? සිංහල ඔබ පුරුදු වෙනවද වචනයක් දෙයක් හරි දෙමළ කතා කරන්න? අපි කොඤ්ඤම් කයි කයි ඇත්තට දෙමළ මිනිස්සු සිංහල මිනිස්සුන්ට ප්‍රශ්න තිබෙන්නේ නැහැ. මමත් දන්නවා මමත් කොළඹ ජීවත් වුණේ කොළඹ දෙමළ ජනතාවත් එක්ක අපි ජීවත් වුණේ. කොහොම එකට ජීවත් වුණේ? කොහොම එකට ජීවත් වුණේ? ව්‍යාපාරිකයෙක් දෙමළ මිනිස්සු ඉතර මේ සිංහල මිනිස්සු දෙමළ මිනිස්සු ව්‍යාපාර කරනවා පුදුම කවුරුනේ කට්ටිය වගේ. එකට එකතු වුණේ අපිත් එකට ආශ්‍රය කරලා කිසිම ප්‍රශ්නයක් තිබ්බේ නැහැ. ඒ ප්‍රශ්න දැන් මේ අධ්‍යාපනයේ ඇති වුණ ප්‍රශ්නේ නිසා ඒක බෙදුන හැටි සමහර වෙලාවට අපිත් එකට පොඩි කාලේ ඉඳන් එකට සෙල්ලම් කරපු දෙමළ කට්ටිය ඉන්න පිට රටවල ගිහලා දැන් ලංකාවටවත් හලෝ හවයි කිව්වට අර පරණ මිත්‍රත්වේ නැහැ. මේ සියල්ල ජඩ දේශපාලන විසින් විනාශ කරවමාරයිද? රංග අද ඉතාමත්ම හොඳ කාරණාවක් මතු කරා. සිද්ධි මහත්මයා ඒක අපිට විවරණය කළ දුන්නා. ලබන සතියේත් අපි සූදානම් දවස කලින් සංවාදයට එකතු වෙන්න. ඔබට හිතන්නට යමක් තියෙනවා. සිංහල දෙමළ අපි කවදාවත් රණ්ඩු වෙන්නේ නැහැ.